ඉතින් අද ඔයාලා එකතු වෙන්නේ travel YouTube channel එකත් එක්ක. ඉතින් මේ වෙනකල් අපි ඔයාලට දියාලි පෙන්නුවා ලස්සන තැන් ගොඩකට අරගෙන ගියා. ඉතින් අදත් ඒ වගේ ලස්සන තැනකට තමයි අපි ඇවිල්ලා ඉන්නේ. කෑගල්ල දිස්ත්‍රික්කයේ තියෙන ගොඩක්ම ලස්සන දියාලක් තමයි මේක. ඉතින් ඔයාලා ඇවිල්ලත් ඇති, ඔයාලා දැනගෙනත් ඇති. ලංකාවේ ඔයාලා ගොඩක් ප්‍රසිද්ධ බේකර්ස් ඇල්ලට සමාන තැනක් තමයි මේක. ඉතින් වැඩි කතා අවශ්‍ය නැහැ. නමින් කිව්වොත් දුනුමාල ඇල්ල. ඉතින් එන්න බැරිච්ච කට්ටිය එන්න ආපු කට්ටිය ආයෙ වීඩියෝ බලන්න ඔයාලා මග ඇරිච්ච තැන් තියෙනවා නම් ඔයාලා මේකෙන් බලා ගන්න පුළුවන් වෙයි. ඒ වගේ තව ලොකු පණිවිඩ ගොඩක් ඔයාලට දෙන්න තියෙනවා. වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. හරි දුනුමාල ගැන කතා කරද්දි මේකට නම් කිහිපයක්ම තියෙනවා. එකක් තමයි දුනුමාල ඇල්ල. ඒ වගේම දෙවින් පැන්න ඇල්ල, උඩුවක ඇල්ල කියලාත් මෙතන හඳුන්වනවා. ඉතින් ගොඩක් අය මෙතනට එනවා ෆ්‍රී ෂූට් තමන්ගේ ෆොටෝග්‍රැෆි වැඩවලට. ඉතින් ඒ වගේ දේවල්ට හුඟක් ගැළපෙන තැනක් ඔයාලට පේනදී පිටිපස්සෙන් ලස්සන දියැලක් පේන්නේ. මේකට එන පාර ගැන ඔයාලට කියනකොට කරවනැල්ල වරකාපල පාරේ ටික දුරක් යනකොට ඔයාලලා හම්බ වෙනවා ගලපිටමඩ. ගලපිටමඩින් අත්තන ගල්ල පාරේ සාමාන්‍යයෙන් පොඩි දුරක් මහා ලොකු දුරක් නැහැ. ඔයාලට එන්න පුළුවන් ඉක්මනටම එනකොට ඔයාලට බෝඩ් එකක් දාලා දිනා පාරේ දකුණු අත පැත්තේ. එතන ඔයාලට වාහන නවත්තන්නත් ඉඩක් තියෙනවා. මම හිතන්නේ එතන පොඩි මුදලක් ගන්නවා ඇති. අපි තාම ගිහිල්ලා තමයි බලන්න ඕනේ කොහොමද එතන ආය කරන මුදල් කියලා. ඉතින් ඒ පිළිබඳ විස්තරත් අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. ඒ වගේම කියන්න ඕනේ ලංකාවේ තියෙන ලස්සන දියාලක් තමයි බේකර්ස් ඇල්ල කියලා කියන්නේ. ඉතින් අපි බේකර්ස් ඇල්ලටත් ඉක්මනටම යනවා. අපි ඒකේ වීඩියෝ එකක් දාන්න. බේකර්ස් ඇල්ලට සමාන දියාලක් කියලා තමයි මේක හඳුන්වන්නේ. ඉතින් අඩි 40ක් පමණ උසයි. ඒ වගේම ස්ටෙප්ස් ඒ කියන්නේ පඩි කිහිපයකට තමයි මෙතන දියාල වලට බලා ගන්න පුළුවන්. ඉහළ 2 3 4 කියලා ආකාර 4කට තමයි ප්‍රධාන දියාල වැටෙන්නේ. ඊට පස්සේ මෙතන පොඩි ඇල පාරක් වගේ ගිහලා ඊට පල්ලෙන් ආය පාරක් දියාල පටන් ගන්නවා පොඩි එක. ඉතින් මේක තමයි වල විශේෂයෙන්ම කියන්න ඕනේ අද වතුර ටිකක් අඩුයි. වතුර වැඩි කාලෙට ගොඩක් ලස්සනයි. ඒ වගේම ඔයාලට කියන්න ඕන එනකොට පරිස්සමෙන් එන්න.
මේ හැමතැනම DSLR තියෙනවා, ලිස්සනවා. මමත් දැන් කීප වතාවක් ලිස්සුවා. ඉතින් එනවා නම් තව දෙයක් මතක තියාගන්න. පරිසරය විනාශ කරන්න එපා. ඉතින් ඊට කලින් දෙරණ travel with චතුර අයියත් වීඩියෝ එකක් කරලා තිබුණා. ඉතින් ඊයත් ගොඩාක් දේවල් පෙන්නලා තිබුණා මෙතන විනාශ කරලා තියෙන හැටි. ඉතින් ඔයාලට අපිත් පෙන්නන්නම් ඒ චතුර අයියා කියලාත් හැදිලා නැහැ. මිනිස්සු ගොඩක් අය මෙතෙන්ට බොණ්ඩ ඇවිල්ලා එතන බෝතල් කටු අරම මේවා ගොඩක් දාලා ගිහලා තියෙනවා. ඉතින් අපි ඔයාලට වීඩියෝ එකේ ලස්සන තැන් කිහිපයක් පෙන්නන්නම්. වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඉතින් වීඩියෝ එක බැලුවා. ගොඩක් ලස්සන තැනක්, ගොඩක් අය එන තැනක්, හැබැයි වැඩි ප්‍රචලිත වෙච්ච නැති තැනක්. ඉතින් ගොඩක් වෙලාවට අපි හැම තැනකටම ගියාම ඔයාලට මතක් කරන්නේ ස්වභාව සෞන්දර්යය ආරක්ෂා කරන්න, අරන් යන දේවල් අරන් එන්න, තමන්ගේ පියසටහන් විතරක් ඒ තැන්වල තියලා එන්න කියලා. ඉතින් අදත් අපි ඒක මතක් කරනවා අනිවාර්යයෙන්ම. තව දෙයක් මතක් කරනවා channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන් subscribe කරන්න. bell icon එක click කරලා තියන්න. එතකොට අපේ අලුත් update notification එකකින් ඉස්සරින් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අද අපි වීඩියෝ නවත්තනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්. මේ traveler දුනුමාලල්ල